මේවට තමයි ඇමෝනයිට් පොසිල කියන්නේ. ඇමෝනයිට් කියන්නේ සාගරයේ ජීවත් වුණ මොලුස්කාවන් විශේෂයකට. මොලුස්කා කියන්නේ දැල්ලෝ, බූවල්ලෝ, ගොළු බෙල්ලෝ, හංගොල්ලෝ වගේ මෘදු දේහයක් තියෙන අයට. මෙයාලගෙන් සමහර අයට පිට කටුවක් තියෙනවා. ඇමෝනයිට්ලා බිහි වෙලා තියෙන්නේ දැනට අවුරුදු මිලියන 400කට විතර කලින්. ඩෙවෝනියන් සහ ක්‍රිටේසියස් අතර යුගවල තමයි මෙයාලා ජීවත් වෙලා ඉඳලා තියෙන්නේ. ඒ කියන්නේ ඩයිනසෝරයන් බිහි වෙන්න ගොඩක් කාලයකට කලින් තමයි මෙයාලා බිහි වෙලා තියෙන්නේ. ඇමෝනයිට්ලා විශේෂ 30,000ක් විතර ඉඳලා තියෙනවා එක එක හැඩයන් සහ එක එක සයිස් වලින්. අද වෙද්දි ලෝකේ හැම තැනින්ම වගේ මිලියන ගණනක් ඇමෝනයිට් ෆොසිල් හම්බ වෙනවා. ඒ කියන්නේ මෙයාලා ලෝකේ පුරා හොඳින් පැතිරිලා ඉඳලා තියෙන සත්ව විශේෂයක්. හැබැයි දැනට මිලියන 66කට විතර කලින් මෙයාලා සම්පූර්ණයෙන්ම වගේ වඳ වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ දුර්ලභ වටිනා ෆොසිල් ඇම්බර් සහ අනිකුත් වර්ගවල ෆොසිල මිලදී ගන්න ඕන නම් මගේ TikTok channel එක ෆලෝ කරලා ෆොසිල් හන්ටර්ස් WhatsApp group එකට දැන්ම ජොයින් වෙන්න. මට අදම ඔයාගේ WhatsApp number එක ඉන්බොක්ස් කරන්න. මගේ TikTok සහ YouTube channel වල මේ වගේ ඉතා දුර්ලභ ෆොසිල් සම්බන්ධ වටිනා වීඩියෝ ගොඩක් තියෙනවා. කැමති අය ඒවත් බලලා මට ෆීඩ්බැක් එකක් දෙන්න..